ඒ මේ බලන් ලවුඩන් කේක් හදනවා ලවුඩන් කේක් නේ. නෑ. මේ බලපන්. මේ බලපන්. පාන් කේක්. පාන් කේක්. පාන් යකෝ පාන් කාන රෝස් පාන් එකක් අරන් යන සම්බෝලයක් එක්ක කන එක සැපයි. මොනවද බං මේ හදන ලබුතොයි? තම්සි නම් මහා ගොඩේ. ඊ ගොඩයා. බලපියන්. මෙව්වට කියන්නේ අවලං ගොටි කියලා. ඌට තව ටිකකින් අවලං ගොටි වෙනවා. අනේ කඩන්න එපා. දැන් කන්නේ නැද්ද? කන්න මේව කන්න පුළුවන් නේ. තෝ ඔව හදලා හෝදපන් මෙව්ව. ඉඳකින් අනේ එපා. අම්මා අනේ අනේ කන්න අමාරුයි. ඊ ගඳයි එක. අනේ අයියා පෑන් කේක්. ආ ඉතින් මේව පෑන් කේක් මෙහෙම දෙයක් ඔය. අර මෙහෙම දාලා කහ පාටක ඔතල තියෙන පොල් පැණි දාලා. ඇත්ත කියන්න. අනේ ඇත්ත කියන්න. පුදුම රහක් තියෙන මෙව්වා අමා මහ රහ.